ඒ මනුස්සයා එහෙම කරේ නෑ. දැන් මුන් මේ බලු වැඩේ කරලා ඉවරලා මේ මහත්තයා මෙතනට ආවේ නැත්නම් අපි ඉස්සරහට එනවා. පාර වහන්න තියෙන අර පැත්තේ. ඔව් ඒක තමයි ඔක්කොම එකතු වෙලා පාර වැහුවා නම් හරි. හරි යන්න ඕනේ. ID card වඩයක් වට එන්න. ID card වඩයක් වට එන්න පොළොවට. ආ අන්න එහෙම කියන්න. ඕනේ පොර කඩ පොර කඩ පොර කඩ පොර කඩ. බලන්න බලන්න වැටෙයි වැටෙයි. කකුල ගන්න බලන්න. තල්ලු කරන්න එපා කකුල් වල දෙයි පොඩ ඉන්න පොඩ ඉන්න ගන්න දෙපින්. වන් ඩේ. මේ one day one day one day one day ඔක්කොම වන් ඩේ ගන්න ආපුවා. පොඩ ඉන්නකෝ අයියා. පොඩ ඉන්න තල්ලු කරන්න එපා චුට්ටක් කොහම ඉන්නකෝ. කෑ ගහන්න පෙළකට ගහගන්න ගිහිල්ලා. පෙළකට ගහගන්න ගිහිල්ලා. පෙළකට ගහගන්න ගිහිල්ලා මෙහෙම මේ කට්ටිය ඔක්කොම පෙළක් ගහමු පෙළක් ගහමු. පෙළක් හදමු පෙළක් හදමු. මේ පිටිපස්සේ නෑනේ. ඔව් ඒක තමයි දැන් වෙච්ච. බෑ වැඩක් නෑනේ. ආපු විදියට පෙළක් ගහගන්න. ඔයාලට මගේ කටේ මේ රතු වෙනවා කෑ ගහලා. පොඩ්ඩක් ඩෙන්ටි කාඩ් හදන පොඩ්ඩක් එක පිටකට යන්නකෝ. ඩෙන්ටි කාඩ් හදන පොඩ්ඩක් එක ඒ පොලිම තමයි මෙතන. ඊපස්සේ එක්කෙනා ගහන්න පෙළක්. මේ තනි පෙළක් හැදෙන්න ඕනේ කොහොම හරි කියලා නෑ. කොහොම ගන්න නෑ එක්කෙනෙක්වත්. හරි පෙළකට එන්නේ නෑ. ඔය වැටෙනවා බලන්න. බලන්න. දැන් ඔයාලට කෑ ගහලා අරන් දීලා ඒක තමයි ඉතින් කියන්නේ අපි දැන් වෙච්චලා කතා කරේ ඉතින් මේ පස්සට යන්න ඕනේ නෑ ඔහොම ඉමු. ඔහොම ඉමු පොඩ්ඩක්. හරි පෝලිං දෙකකට දෙමුකෝ ඔතනින්. ඔතෙන් ඔය පෝලිං දෙකකට හදමුකෝ ඉවරනේ වැඩේ. පෝලිං දෙකක් තමයි මෙතන තියෙන්නේ. ඔව් ඔහොම. ආ ඒක තමයි ඔහොම හදමු දෙකක්. ඇති දෙකක්. ඔතන එක පෝලිමක් හැදෙන්න මෙතන එක පෝලිමක් හැදෙන්න ඉවරනේ වැඩේ. ඔව්. බලාගෙන බලාගෙන. ගාව හිටියේ. මම මේ මල්ලි ගාව හිටියේ. කියන්න කියන්න. පැහැදිලිව කියන්න. අපිත් එහෙම තමයි. තමයි ඇවිල්ලා ඉතින්. දැන් ඔහොම ඔහොම අනේ ඔක්කොම මේ පැත්තට වඳින්න එපා පොඩ්ඩක් අපිට අමාරු වෙනවනේ. නෝනා හිටියා. ඉන්න බෑ. ඔව්. ඔහොම එහෙම කරන්න එපා. දන්නේ නැතුව හරි. බලන්නකෝ ඉතින් ඔහොම කරන්න එපා ඉතින් ඒක ගන්න නෑනේ කවුරුත් එතකොට. ඔහොම ගිහපුවා වැඩක් නෑනේ. කොහාටද යන්නේ පොඩ්ඩක් ඔහොම ඉන්න ඉවසලා. මේ පාර එක ඇතුළට එන්න එපා. පාර එක අමාරුයි යන්න බෑ පොඩි පාර එකක් නේ. පෝලිං දෙකයි පෝලිං දෙකයි. පෝලිං දෙකයි නේ. පෝලිං දෙකයි යනකොට ඔතන ඉන්න එපා. අල්ලන්න පොරක් හරි නෑ නේද? එන්නේ නෑ මචං කවුරුවත් පිටිපස්සට. මේ හිර කර කර ඉන්න අපි දැන්. දැන් දැන් ඕකෙන් වෙන්නේ මොකද්ද දන්නවද? ඕකෙන් දැන් වෙන්නේ මොකද්ද කියන්න දන්නවද? ඔය කට්ටිය දන්නවද දැන් මේකේ වෙන්නේ මොකද්ද කියලා? කාටවත් නැති වෙනවා. කාටවත් නැති වෙන එකයි වෙන්නේ. කාටවත් නැති වෙන එක අපි ඉන්නේ මේ. ඒක හින්දා පොලිම හරියට ගහගන්න. දැන් පෝලිං දෙකක් තියෙන්නේ මෙතන. කතා කරමු කතා කර අපි ටික ඉස්සරහට බහැලා කතා කරන දැන් එකෙක්වත් නෑ. ඔක්කොම ඒක වටහා ගත්තා. දැන් මං පස්සේ. කෑ ගහම එක බල්ලෙක් නෑ. ඒ තමයි. හරි නම් මම කතා කරමු. ඔව්. ඒ ඉස්සරහෙන් තල්ලුවක් කැඩෙන්නේ. එහෙම කරන්න මම මම කියන විදිහට කරලා තියෙන පොලිම හැදෙන්නේ. ඊයේ අපි සෙට් එකේ ඉන්නවා ලයින් කරපු කට්ටිය. ඒ ටික වෙනම කට්ටිය. ඊයේ ලයින් එන්නකෝ. ඔයා ඉන්නට නෑ නේ. කවුරු ලයින් එන්නකෝ. මේ ගන්න බෑනේ ඉතින්. ඔයා ඉන්නට ලයින් එන්න. මහත්තයා ඔයා කරන්නකෝ. ඊයේ ඊයේ පැහැදිලිව කට්ටිය ඊයේ හවස 80ක් ගත්තනේ. ඒ 80 පස්සේ ඉතින් කට්ටිය යවුවනේ.. අපිව යවුවා. යන්න බෑ මචං. මචං චුට්ටක් ඉන්න. යන්නේ කොහොමද? අම්මේ නෑ බං නෑ මචං. අපි නම් ගියා නෑ. හරි හරි කොහොම හරි ඊයේ ආව කරන්නේ නෑ අද ආවත් එකයි. කිසි ප්‍රශ්නයක් නෑ එක එක කෙනා ගන්න. අපි ඒකට ඔට්ටු එයා එක එක කෙනා ගන්න. නෑ පහ පහ ගන්නවා. පහ තමයි. ඒක අවුලක් නෑ. හිර වුණා හිරවිල්ලක් නෙවෙයි. හිර වුණා හිරවිල්ලක් අයියේ. ඔව් ගත්තා නම් හරි නෑ කතා කරන්න කවුරුවත් නෑ. නෑ නෑ. උදේ ඉඳන් රණ්ඩු වෙනවා අපි. ඔව්. හරිද? උදේ ධර්මෝත්සවත් එක්ක රණ්ඩු වෙනවා. හරි කෑ ගහන්න එපා කෑ ගහන්න එපා. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න කවුරුත් එක්ක කලබල වෙන්න එපා. පොඩ ඉන්න පොඩ එක එක කෙනා ගන්න හරි. තාස් කොන්නවද? තාස්. ඉක්ලයි. ඔය පැත්තට ගන්නද? ඒ ඔහොම හිටියා නම් හරි දැන්. මේ ඔය පොලිම නම් එන්න එපා. අපිට චුට්ටක් චාන්ස් එක දෙන්න. අපි ඔව් අපි කතා කරපු එකට පොඩ්ඩක් චාන්ස් එකක් දෙන්න. ඔව්. ගන්නකො ගන්න. මේ දැන් කට්ටිය ගන්නවනේ පොර ගන්න එපා. ඒ කට්ටිය චාන්ස් එකක් දෙමු කෑ ගහන්න එපා වාඩි වෙමුකෝ. ගන්නකෝ. එක එක්කෙනාට යන්න චාන්ස් එක දෙන්නකෝ. එනවා. හැබැයි අපි අරගෙන නිකන් යන්නේ නෑ. ඔක්කොටම අරන් දීලා තමයි යන්නේ අපි. අර අහගෙන එනවා බං.